අයිබන් අපේ YouTube යාළුවලා හැමෝටම සිතුම් ටෙක් YouTube channel එකත් එක්ක තමයි ඔයාලා අදත් එකතුලා ඉන්නේ. අද අපි කතා කරන්නේ Huawei P40 Pro කියන mobile phone එක පිළිබඳව. අයි මුලින්ම මේ phone එකේ colors ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් silver frost කියන color එක, blush gold කියන එක, deep sea blue කියන එක, ice white සහ black කියන colors වලින් මේ mobile phone එක colors පහකින් අපිට බලා ගන්න අවස්ථාවක් තියෙනවා. අයි මේකේ display ගැන කතා කරොත් 6.58 inches display එකක් අපිට බලා ගන්න අවස්ථාවක් තියෙනවා. OLED display එකක්. ඒ වගේම 90 Hz frame refresh rate එක මේ display එකේදී අපිට බලා ගන්න අවස්ථාවක් තියෙනවා. මේකේ weight එක ගත්තොත් මේකේ බර ග්‍රෑම් 209ක් වගේ ප්‍රමාණයක් තමයි මෙයාලා සඳහන් කරලා තියෙන්නේ. ඒ වගේම මේකේ resistance ගත්තොත් water සහ dust resistance ගත්තොත් IP68 water and dust resistance මේ mobile phone එකේ බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඒ වගේම මේකේ processor එක ගත්තොත් Huawei Kirin 995G processor එකක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ අපිට මේ mobile phone එකේදී 5G support කරන්න පුළුවන්. ඉතින් 5G ගැන ඔයා දැනගන්න ආසයි නම් ඔයාලා පුළුවන් මේ උඩ තියෙන i අකුර ක්ලික් කරලා මම වීඩියෝ එකක් කරලා තියෙනවා 5G කොච්චර ස්පීඩ්ද කියලා. ඒ වීඩියෝ එකත් බලන්න. ඕකේ මේකේ CPU එක ගත්තොත් octa-core CPU එකක් තමයි අපිට බලා ගන්න අවස්ථාව තියෙන්නේ. operative system එක EMUI 10.1 operative system එක Android 10 base කරගත්ත EMUI 10.1 කියන operative system එක තමයි තියෙන්නේ. EMUI කියලා කියන්නේ Huawei ලාට ආවේනික වෙච්ච යාළගේ operative system එකක්. ඉතින් Android 10 මූලික කරගෙන තමයි ඒක බලා ගන්න අවස්ථාව තියෙන්නේ. ඊට පස්සේ මේ mobile phone එක අපි RAM එක ගත්තොත් ගොඩක් අය බලාපොරොත්තු විදිහට 8GB RAM එකක් සහ 256GB ROM එකක් එහෙම නැත්නම් storage එකකට මේකදී බලා ගන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම ගොඩක් අය ඉන්ටරෙස්ටිං වෙලා තිබ්බ කැමරාව ගැන කතා කරොත් මේක සාමාන්‍යයෙන් S20 කැමරා S20 Ultra කැමරාව වගේමයි ඒකේ තියෙන ඩිසයින් එකමයි මේ P40 Pro mobile phone එකට බලා ගන්න අවස්ථාව තියෙන්නේ. 50 megapixel ultra vision කැමරාවක්, 40 megapixel sens කැමරාවක්, 12 megapixel super sensing telephoto කැමරාවක් සහ 3D depth sensing කැමරාවක් මේකදී බලා ගන්න අවස්ථාවක් තියෙනවා. කැමරාස් 4ක quad core setup එකක් තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම autofocus mode එක මේකදී බලා ගන්න අවස්ථාවක් තියෙනවා. image stabilization එක අපිට මේකදී බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඒ වගේම මේකදී zoom කරන්න අවස්ථාවක් තියෙනවා. modes කිහිපයකින් modes 3කින් අපිට zoom කරන්න අවස්ථාවක් තියෙනවා. digital zoom කරන්න පුළුවන්, optical zoom කරන්න පුළුවන් සහ hybrid zoom පහසුකම මේ P40 phone එකේදී බලා ගන්න අවස්ථාවක් තියෙනවා. අපි වීඩියෝ රෙකෝඩින් ගැන ගොඩක් කතා කරන්න ඕනේ. අනිවාර්යයෙන්ම වීඩියෝ රෙකෝඩින් ගත්තොත් මේකේ හොඳ කැමරාවකුත් තියෙන නිසා මේකදී ඇත්තටම 4K වීඩියෝ රෙකෝඩ් කරන්න අවස්ථාවක් තියෙනවා. 60 fps වීඩියෝ රෙකෝඩින් මේකේ අවස්ථාව අපිට ලබා දීලා තියෙනවා. අපි S20 Ultra එක ගත්තොත් නම් ඒකෙදී 8K දක්වා වීඩියෝ රෙකෝඩ් කරන්න අපිට පහසුකම තිබ්බා. නමුත් මේකෙදී 4K පමණයි 4K 60 fps දක්වා විතරයි වීඩියෝ රෙකෝඩ් කරන්න අවස්ථාව තියෙන්නේ. අයි මේකේ ෆ්‍රන්ට් කැමරා ගැන කතා කරොත් 32 megapixel selfie කැමරාවක් සහ depth කැමරාවක් මේකෙදී බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම මේකෙදිත් auto focusing mode එක බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ෆ්‍රන්ට් කැමරා එකේ වීඩියෝ රෙකෝඩින් ගත්තොත් මේකත් 4K 60 fps දක්වා වීඩියෝ රෙකෝඩ් කරන්න සපෝට් කරන්න අවස්ථාවක් තියෙනවා. හොඳයි මේ මොබයිල් ෆෝන් එකේ මෙච්චර වැඩ කරන්න පුළුවන් මොබයිල් ෆෝන් එකේ බැටරි එක කොච්චරද කියලා බැලුවොත් 4200 mAh බැටරි එකක් තමයි අපිට මේකෙදී බලා ගන්න අවස්ථාවක් තියෙන්නේ. ඒ වගේම charging ගැන කතා කරොත් Huawei supercharge maximum 40 volt දක්වා අපිට මේක charge එක භාවිතා කරලා charge කරන්න අවස්ථාවක් තියෙනවා. ඒ වගේම wireless charging පහසුකම තියෙනවා. maximum watt 27 දක්වා wireless charging මේකේ fast charging maximum 40 watt දක්වා අපිට මේකදී support කරනවා. charge එකෙන් wireless අපිට 27 watt දක්වා charge කරගන්න අවස්ථාවක් තියෙනවා. මේ කරුණු වලට අමතරව මේකේ mobile phone එක හැරුණාම මේ P40 කියන mobile phone එකේ ඇතුළේ තියෙන එහෙම නැත්නම් මේකේ box එකේ මොනවද තියෙන්නේ කියලා බලමු. මේ box එකේ phone එක හැරුණාම අපිට charge එකක් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම මේ පාර USB type C cable එකක් තමයි බලා ගන්න අවස්ථාවක් තියෙන්නේ. ඒ කියන්නේ මේකේ earphone port එකත් USB type C cable එකකින් තමයි අපිට බලා ගන්න අවස්ථාවක් තියෙන්නේ. ඒ වගේම quick start guide එක සහ eject tool එක තියෙනවා. warranty card එකත් එක තියෙනවා. ඒ වගේම මේ mobile phone එක protect කරන්න protective case එකක් අපිට බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඒ මෙන්න මේ කියන දේවල් තමයි අපිට box එක ඇතුළේදී බලා ගන්න හම් වෙන්නේ. ඉතින් P40 Pro කියලා කියන්නේ Huawei ආයතනයේ flagship device එකක් විදිහට අපිට
බලාගන්න අවස්ථාව තියෙන මොබයිල් ෆෝන් එකක්. ඉතින් ගොඩක් අය ඉන්ට්‍රස්ටිං වෙලා තිබ්බා මේ P40 එක පිළිබඳව. ඉතින් මම මුලින්ම YouTube channel එකෙන් ඔයාලට මේ P40 එක පිළිබඳව අදාළ කරුණු ටික ගෙනා. ඉතින් මේට වඩා තව කරුණු තියෙනවා. නමුත් අවශ්‍යම කරුණු ටික මම ස්පෙસિෆිකේෂන්ස් ටික ඔයාලට අරන් ආවා. ඉතින් මොකද ඔයා හිතන්නේ Huawei P40 Pro කියන මොබයිල් ෆෝන් එක පිළිබඳව? ඔයාගේ අදහස පල්ලෙහෙන් මතක ඇතුව කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක කැමති නම් ලයික් කරන්න. ඒ වගේම තවත් වීඩියෝස් අනිවාර්යයෙන්ම ඉක්මනින්ම ඔයාලකට ගෙන්න ගන්න. පල්ලෙහා තියෙන subscribe button එක ක්ලික් කරලා එහා පැත්තේ තියෙන bell එකත් මතක ඇතුව ක්ලික් කරන්න. ඔයාගේ අදහස් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. අපි තවත් වීඩියෝ එකකින් ඉක්මනට හමු. ඔයාලා හැමෝටම ජය වේවා.